අයිබවන් සැමට කලින් සත්‍ය ප්‍රථමයෙන් ගෙනෙන සියත මධ්‍යහන ප්‍රවෘත්ති විකාශය සමගින් මම යුගන්ති මෛරිකා ප්‍රථමයෙන් දවස උණුසුම් කළ පුවත් සිරස්තල COVID-19 වෛරසය වැළඳුණු මෙරට ශ්‍රී ලාංකිකයාගේ පවුලේ කිසිවෙකුටත් එම වෛරසය වැළඳී නොමැති බව සෞඛ්‍යංශ කියයි. අසත්‍ය ප්‍රචාරවලට නොරවටන ලෙසටත් සෞඛ්‍යංශ වෙතින් උපදෙස්. කොරෝනායයි සැක පිට තවත් දෙදෙනෙක් පොළොන්නරුවේ සිට IDH රෝහලට මාරු කරයි. COVID-19 හේතුවෙන් රටවල් රසක් සිය සංචාරක කටයුතු අත්හිටුවයි. එළඹෙන මහ මැතිවරණයේ නාම යෝජනා බහර ගැනීම අදින් ඇරඹෙයි. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මධ්‍යම කාරක සභාව අද රැස්වෙයි. වර්තමානයේ රටට සිදුවී ඇති අහිතකර බලපෑමට හේතුව ඊචාපයයි. මහින්ද යාපාගෙන් චෝදනා. රටට නව දේශපාලන ප්‍රවේශයක් අවශ්‍ය බව කේ.ඩී. ලාල්කාන්ත කියයි. COVID-19 වෛරසය පිළිබඳවයි අදත් ප්‍රථම පුවත. COVID-19 වෛරසය ආසාදනය වී ඇති බවට සැක සහිත රෝගීන් දෙදෙනෙකු පොළොන්නරුව ජාතික රෝහලේ සිට IDH උණ රෝහල වෙත යොමු කර තිබෙනවා. එසේම වෛරසය ආසාදිත පළමු ශ්‍රී ලාංකිකයාගේ පවුලේ අයට වෛරසය වැළඳී ඇති බවට වූ තොරතුරු අසත්‍ය බවයි සෞඛ්‍ය අමාත්‍යාංශය අවධාරණය කරන්නේ. මේ අතර පවතින තත්ත්වය හමුවේ සියලුම අධ්‍යාපන චාරිකා යළි දැනුම් දෙනතුරු අතිරු වීමට අධ්‍යාපන අමාත්‍යාංශය තීරණය කර තිබෙනවා. ලොව පුරා පැතිර යමින් පවතින මාරාන්තික COVID-19 වෛරසයේ අවධානම ශ්‍රී ලංකාවටද මේ වන විට එල්ල වී අවසන්. ඒ ඊයේ දින අදාළ වෛරසය ආසාදිත පළමු ශ්‍රී ලාංකිකයා පිළිබඳ තොරතුරු තහවුරු වීමත් සමගයි. එසේම අදාළ පුද්ගලයාගේ පුත්‍රයාටද මෙම වෛරසය වැළඳී ඇති බවට තොරතුරු ප්‍රචාර වෙමින් පවතින බවත් එය මුළුමනින්ම අසත්‍ය බවත් සෞඛ්‍ය අධ්‍යක්ෂ ජෙනරාල් විශේෂඥ වෛද්‍ය අනිල් ජාසිංහ මහතා තහවුරු කළා. මේ හේතුවෙන් ජනතාව කිසිදු අනියතපියක් ඇති කරගත යුතු නොවන බවයි රජයේ ප්‍රවෘත්ති අධ්‍යක්ෂ ජෙනරාල් නාලක කළුවැව මහතා පවසන්නේ. එසේම පොලිස් මාධ්‍ය කොට්ටාශයේද නිවේදනයක් නිකුත් කරමින් පවසන්නේ අදාළ පුද්ගලයාගේ පවුලේ කිසිදු සමාජිකයෙකුට කොරෝනා වෛරසය ආසාදනය වී ඇති බවට මෙතෙක් තොරතුරු අනාවරණය වී නොමැති අතර ඔහුගේ පවුලේ සමාජිකයින් දැනට සෞඛ්‍ය අමාත්‍යාංශයේ උපදෙස් හා අධීක්ෂණ යටතේ ඔවුන්ගේ නිවසේ සිටම නිරෝධායනය කිරීමේ කටයුතු සිදු කරමින් පවතින බවයි. හේතුවෙන් සමාජ මාධ්‍ය ජාලාවල සංසරණය වන අසත්‍ය තොරතුරු වලට නොරවැටෙන ලෙස පොලිසිය මහජනතාවගෙන් ඉල්ලා සිටින අතර අසත්‍ය තොරතුරු ප්‍රචාරය කරන පුද්ගලින් සම්බන්ධයෙන් නීතිමය කටයුතු සිදු කරන බවයි පොලිස් මාධ්‍ය කොට්ටාශය නිවේදනයක් නිකුත් කරමින් පවසන්නේ. මේ අතර පසුගියදා ඉතාලියේ සිට පැමිණ කන්දකාඩු නිරෝධායන මධ්‍යස්ථානයේ රැඳී සිටි පුද්ගලයෙකු හා සෝමාවතියේ පුදබිමේ රැඳී සිටි තවත් පුද්ගලයෙකු අදාළ වෛරසයයි සැකපිට පොළොන්නරුව ජාතික රෝහලට ඇතුළත් කර තිබෙනවා. අපකල විමසීමකදී රෝහල් අධ්‍යක්ෂ වෛද්‍යවරයා සඳහන් කළේ අදාළ පුද්ගලයින් දෙදෙනා වැඩිදුර ප්‍රතිකාර සඳහා IDH උණ රෝහල වෙත මාරු කර යවා ඇති බවයි. එසේම අද අලුයම ඉරානය, ඉතාලිය හා දකුණු කොරියාව යන රටවල සිට පැමිණි ගුවන් මගින් 203 දෙනෙකුද මඩකලපුව හා කන්දකාඩු නිරෝධායන මධ්‍යස්ථානය වෙත පිටත් කර යවා ඇති බවයි ගුවන්තොටුපළ කාර්යභාර නිලධාරීවරයා අපකල විමසීමකදී සඳහන් කළේ. මේ අතර ලොව රටවල් 126කට අධික සංඛ්‍යාවක් පුරා පැතිර ගොස් තිබෙන COVID-19 වෛරසයේ ගෝලීය වසංගතයක් ලෙස ලෝක සෞඛ්‍ය සංවිධානය විසින් ප්‍රකාශයට පත් කර තිබෙනවා. සියලු රටවල් හදිසි ක්‍රියාමාර්ග ගනිමින් වසංගත තත්ත්වය හමුවේ කටයුතු කළ යුතු බවයි එහි ප්‍රධානී ටෙඩ්‍රස් ඇඩනම් ප්‍රකාශ කර ඇත්තේ. වෛරස් තත්ත්වය හේතුවෙන් පුද්ගලින් 4636 දෙනෙකු ජීවිතක්ෂයට පත්ව ඇති අතර වෛරසය ආසාදනය වූ සමස්ත ආසාදිතින් සංඛ්‍යාව 126,587 දක්වා ඉහළ ගොස් තිබෙනවා. චීනයේ හුබේ පළාත කේන්ද්‍ර කර ගනිමින් පැතිර ගොස් ඇති අදාළ වෛරසින් මේ වන විට දැඩි බලපෑම එල්ල වී ඇත්තේ ඉතාලියටයි. එරටේ සමස්ත ආසාදිතින් 12,460 දෙනෙකු වාර්තා වන අතර සිදුව ඇති මරණ සංඛ්‍යාව 827ක්. පවතින තත්ත්වය හමුවේ දැඩි පියවර ක්‍රියාත්මක කරමින් රට පුරා අත්‍යවශ්‍ය භාණ්ඩ අලවිසල් හා ෆාමසි හැර සියලුම වෙළඳසැල් වසා දැමීමට එරට බලධාරීන් කටයුතු කර තිබෙනවා. මේ අතර ඉරානයටද වෛරසය හේතුවෙන් බලපෑම් එල්ල වී ඇති අතර සිදුව ඇති පුත්කල් මරණ සංඛ්‍යාව 354ක්. එරටේ සමස්ත ආසාදිතින් සංඛ්‍යාව 9,000ක් බවයි විදෙස් මාධ්‍ය වාර්තා කළේ. අමරිකාවේද වෛරස් තත්ත්වය පැතිර යාමත් සමග බ්‍රිතාන්‍ය හැර යුරෝපාය රටවල සිට අමරිකාවට ඇතුල්වීම මාසික කාලයකට අත්ිටු වීමට අමරිකානු ජනාධිපති ඩොනල්ඩ් ට්‍රම්ප් තීරණය කර තිබෙනවා. මේ අතර සෞදි අරාබියේද රටවල් කිහිපයක් සඳහා ගුවන් ගමන් අත්ිටු වීමට තීරණය කර තිබෙනවා. මේ අතර අමරිකාවේ සුප්‍රසිද්ධ සිනමා නළුවෙක් වන ටොම් හැන්ක්ස් සහ ඔහුගේ බිරිඳ වන රීටා විල්සන්ටද අදාළ වෛරසයේ වැළඳී ඇති බවට තොරතුරු වාර්තා වනවා.
පවතින තත්ත්වය හමුවේ COVID-19 වෛරසය පිළිබඳව අනියතභයක් ඇති කරගත යුතු නොවන බව අධ්‍යාපන අමාත්‍යාංශයේ ලේකම් MHM චිත්‍රානන්ද මහතා පවසනවා. පාසල් වසා දැමීමට සම්බන්ධයෙන් තීරණයක් ගැනීමට තරම් බරපතල තත්ත්වයක් නොමැති බැවින් පාසල් කටයුතු සාමාන්‍ය පරිදි සිදු කරමින් අවධානයෙන් සිටින ලෙසටයි අධ්‍යාපන අමාත්‍යාංශයේ ලේකම්වරයා වැඩිදුරටත් ඉල්ලා සිටින්නේ. COVID-19 හෙවත් කොරෝනා වෛරසයේ වැළඳිය යුතු ශ්‍රී ලාංකික පුද්ගලයෙක් පළමුවට හඳුනා ගැනීමෙන් පසුව අපි ඒ පුද්ගලයා දැන් සෞඛ්‍ය අමාත්‍යාංශයේ අවශ්‍ය පියවර ආරම්භ තියෙනවා. ඉතින් අපි මේ වෙලාවේ කියන්නේ සියලුම රටේ ජනතාවට දෙමව්පියන්ට දරුවන්ටත් මේ පිළිබඳ කලබල වෙ යුතු නැහැ. නමුත් අවධානය සිටිය යුතුයි. ඒ නිසා අපි ගරු ඇමතිතුමාගේ උපදෙස් පරිදි අපි ක්ෂේත්‍ර සාරිකා සහ සියලුම අධ්‍යාපන චාරිකා තාවකාලික අත්හිටවන තීරණයක් ගත්තා අමාත්‍යාංශය විසින්. ඒ නිසා අපි සියලුම දෙනා දැනුම් දුන්න එක ලිඛිතවත් පළාත් කලාප සහ සීල විදුහල්පතිවරුන්ට මම ඉල්ලා හිටනා මේ වෙලාවේ ඒක පිළිපදින තරයේම ඒ නිසා මම ඉල්ලා හිටනා සීලම දරුවන්ට දෙමාපියන්ගෙන් විදුහල්පතිවරුන්ගෙන් මේ කාර්යය පිළිබඳ දැඩි අවධානයක් යොමු කරන්න කියලා මේ වෙලාවේ. ඒ වගේම අපි දැනට තීරණයක් ගත්තේ නැහැ පාසල් වැසීම හෝ නිවාඩු දීම සම්බන්ධව. නමුත් එවන්නක් අවශ්‍ය වුණොත් අපි පිළිබඳ දැනුම් දෙනවා. දැනට කලබල වෙ යුතු නැහැ. ඒ නිසා කාර්යනිකෝ සීල දෙනාම අවධානයට ගන්න මේ සම්බන්ධයෙන් දෙමාපියන් දරුවන් කලබල වෙන්න එපා. අපි අවශ්‍ය පියවරක් ගන්නවා එහෙම අවස්ථාවක් ඇති වුණොත්. ඒකත් අවශ්‍ය අමාත්‍යාංශය අපි දැනුම් දුන්නොත් මේ අවස්ථාවේ පාසල් වැසිය යුතුයි කියලා අපි ඒක දැනුම් දෙන්නම්. ඉතින් කලබල වෙන්න එපා කියලා මම ඉල්ලා හිටනවා. සියලු පක්ෂවල සහයෝගයගෙන COVID-19 හෙවත් කොරෝනා වෛරසය මෙරට ව්‍යාප්ත වීම වැළැක්වීම සඳහා කටයුතු කරන ලෙස තමා ජනාධිපතිවරයාගෙන් ඉල්ලීමක් කරන බව හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී පී හැරිසන් මහතා පවසනවා. අද ආණ්ඩුවේ මැති ඇමතිතුරු සියලු දෙනාම දේශපාලනයට යොමු වෙලා ඉන්නවා මිසක් මේ විවසනය සම්බන්ධයෙන් ගත යුතු ක්‍රියාමාර්ගය ඉතාමත් පහත් මට්ටමින් ඇරන් තියෙනවායි කියන එකයි මම නම් දකින්නේ. කරුණාකරලා අපි ආණ්ඩුවට කියන්නේ අපි පක්ෂ පාට ભેදයක් නැතුව කොරෝනා වෛරසයේ මැඩපැවැත්වීමට අවශ්‍ය සම්පූර්ණ සහයෝගය ලබා දෙන්න ලෑස්ති. කොරෝනා හැදෙනකොට UNP ද ශ්‍රී ලංකාද JVP ද කියලා නෙමේ හැදෙන්නේ. අතිගරු ජනාධිපතිතුමාට කියන්න කැමතියි සියලු පක්ෂ නායකින් කැඳවලා ඒ සියලු පක්ෂවල සහයෝගය මේ සඳහා ගන්න. මේ රෝගය සම්බන්ධයෙන් මීට වැඩිය වැඩි අවධානයක් යොමු කළ යුතුව තියෙනවා. අපිට පේනවා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට දැන් පොහොට්ටුවේ කණ්ඩායම පළ නොකිය පලා බෙදනවා. දැන් මෛත්‍රීපාල සිරිසේන හිටපු ජනාධිපතිතුමා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සභාපතිට වැඩිය උඟක් හය අඳුරන්නේ උකුස්සා කියලා. දැම්මම එහෙමනම් මැතිවරණේ තව පටන් ගන්නට පස්සේ එයාට කොහොම කරාවිද? ඉතින් මට නම් විශ්වාසයක් තියෙනවා මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ කණ්ඩායමත් සජිත් ප්‍රේමදාස මැතිතුමාට එකතු වෙයි කියන ලොකු විශ්වාසයක් තියෙනවා. කිසිදු විවේචනයක් එක්සත් ජාතික පක්ෂේ මන්ත්‍රීවරු කරලා නැහැ. ඒ නිසා මෛත්‍රීපාල සිරිසේන මැතිතුමත් මේ ගැන හිතයි කියලා අපි විශ්වාස කරනවා. එළඹෙන මහපතිවරණය සඳහා නාම යෝජනා බාර ගැනීම අදින් ආරම්භ වෙනවා. නාම යෝජනා බාර ගැනීම ලබන 19 වෙනිදායින් අවසන් වීමට නියමිතයි. මෙම මහමැතිවරණයට අදාළව නාම යෝජනා බාර ගැනීමේ කටයුතු අද සිට ආරම්භ වීමට නියමිතව තිබෙනවා. නාම යෝජනා බාර ගැනීම අද දිනේ සිට එළඹෙන 19 වෙනිදා මධ්‍යාහන 12 දක්වා සියලු දිස්ත්‍රික් ලේකම් කාර්යාලවල ක්‍රියාත්මක කරන බවයි මැතිවරණ කොමිෂන් සභාව සඳහන් කරන්නේ. පාර්ලිමේන්තු මැතිවරණයට අදාළව ස්වාධීන පක්ෂවරට අපතම්පත් කිරීමේ කාලය ලබන 18 වන දින මධ්‍යාහන 12 දක්වා අවස්ථාව ලබා දී තිබෙනවා. නාම යෝජනා බාර ගන්නා ස්ථානයන්හි විශේෂ ආරක්ෂක වැඩපිළිවෙළක් ක්‍රියාත්මක වෙනවා. මහජනයා හැසිරවීම සහ රථවාහන පාලනය කිරීම සඳහා සියලු දිස්ත්‍රික් ලේකම් කාර්යාල ආශ්‍රිතව පොලිස් නිලධාරීන් යොදවා තිබෙනවා. මැතිවරණ නීති උල්ලංඝනය කරන පුද්ගලයින් එරෙහිව නීතිය ක්‍රියාත්මක කිරීම සඳහා පොලිස් නිලධාරීන්ට උපදෙස් ලබා දී තිබෙනවා. මේ අතර එළඹෙන මහමැතිවරණයට තැපැල් ඡන්ද සඳහා අයිතුම්පත් බාර ගැනීම එළඹෙන 16 වෙනිදා මධ්‍යම රාත්‍රී 12:00 අවසන් වෙනවා. එමෙන්ම තැපැල් ඡන්ද සලකුණු කිරීමේ කටයුතු අප්‍රේල් මාස 8 සහ 9 වන දින සිදු කිරීම සම්බන්ධයෙන් මෙවන විට මැතිවරණ කොමිෂන් සභාවේ අවධානය යොමු තිබෙනවා. මෙවර මහමැතිවරණය සඳහා ඡන්ද දායකින් 1,62,63,885 දෙනෙකු ඡන්දය භාවිතා කිරීමට සුදුසුකම් ලබා තිබෙනවා. පහසුකම් සහිත කාර්යක්ෂම දුම්රිය සේවාවක් ලබා දීමට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ අවධානය යොමු තිබෙනවා. දුම්රිය සේවාවේ වර්ධනයට අවශ්‍ය ගත යුතු පියවර පිළිබඳ සාකච්ඡාවක් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් අද පස්වරුවේ ජනාධිපති කාර්යාලයේදී පැවැතුණා. දෛනිකව දුම්රිය සේවාව භාවිතා කරන මගී සංඛ්‍යාව 385,000ක් පමණ වන අතර මෙම පිරිසට මෙන්ම තවත් වැඩි සංඛ්‍යාවකට දුම්රිය සේවාව ලබා දීමෙන් මාර්ග තදබදයට ප්‍රමාණවත් විසඳුමක් දී හැකි බවයි ජනාධිපතිවරයා සඳහන් කරන්නේ. මේ ෆැසිලිටීස් ඔක්කොම තියෙද්දී LWA
වෙලාවට කෝච්චි දුවනවා වෙලාවට එන්න පුළුවන් ද ඔෆිස් එකට කොම්ෆර්ටබ්ලි වාඩි වෙලා එන්න පුළුවන් ද බාත්รูම් එකට යනවා නම් බාත්รูම් එක පිරිසුවද තියනවාද ජනේලෙ වහන්න පුළුවන් ද එයා කන්ඩිෂන් තියනවා නම් එයා කන්ඩිෂන් එක වැඩ කරනවාද ලයිට් තියනවා නම් ලයිට් එක වැඩ කරනවාද මේවන බලන්න අපේ හොඳයි ඉංජිනියර්ස්ලා හොඳ කැපැසිටි එකක් තියෙනවා ටෙක්නීෂියන්ස්ලාගේ හොඳ කැපැසිටි එකක් තියෙනවා ගොඩාක් අය මට කියනවා අපි අපිට කිසිව අවශ්‍යතාවයක් නැහැ පිටරටින් ඔය සිග්නලින් සිස්ටම් එක කරන්න අපි කේපබල් අපිට කරන්න පුළුවන් ලෝකල් ලෝකල් ඉංජිනියර්ස්ලාට කරන්න පුළුවන් අඩු වියදමින් කරන්න පුළුවන් මම කියන්නේ ඇයි අපි කරන්නේ නැත්තේ අපි කරමු මම කියන්නේ ඒකයි මිනිසුන්ට අවශ්‍ය රිසල්ට් එක දෙමු ඉනෝටෙක් 2020 ජාතික ප්‍රදර්ශනය අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් විවෘත කෙරුණා. ඒ හෝමාකම පිටිපන අධි තාක්ෂණ හා නවෝත්පාදන නගර පරිශ්‍රයේ. ඉනෝටෙක් 2020 ජාතික ප්‍රදර්ශනය හෝමාකම පිටිපන අධි තාක්ෂණ හා නවෝත්පාදන නගර පරිශ්‍රයේ අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් විවෘත කෙරුණා. එළඹෙන මාර්තු මාස 14 වනදා දක්වා පැවැත්වෙන මෙම ප්‍රදර්ශනය නොමිලේ නැරඹීම සඳහා අවස්ථාව සලසා දී තිබෙනවා. අධ්‍යාපන අමාත්‍යාංශයේ උසස් අධ්‍යාපනය තාක්ෂණ හා නවෝත්පාදන අමාත්‍යාංශය සහ එම අමාත්‍යාංශ යටතේ ක්‍රියාත්මක රාජ්‍ය පරීක්ෂණ ආයතන විශ්වවිද්‍යාල සහ පෞද්ගලික අංශ සහයෝගිතාවෙන් සංවිධානය කරන වසරේ දෙවැන්තම තාක්ෂණ හා නවෝත්පාදන ජාතික ප්‍රදර්ශනය මෙයයි. මෙම ප්‍රදර්ශනය අධ්‍යාපන කලාපය නවෝත්පාදන කලාපය සහ පරීක්ෂණ හා සංවර්ධන කලාපය ලෙස කලාප තුනකින් යුක්ත වෙනවා. පරීක්ෂණ ආයතන සහ විශ්වවිද්‍යාලීය පරීක්ෂණවල ප්‍රතිඵල ලෙස බිහි වූ නිෂ්පාදන මූලාකෘති සහ නව නිපයුම් සාදීන නව නිපයුම්කරුවන්ගේ නව නිපයුම් ත්‍රිවිධ හමුදාවේ සහ පොලිසියේ නව නිපයුම් හා නවීන සහ නැගියන තාක්ෂණයන් පිළිබඳ දැනුම නිර්මාණ සහ ප්‍රදර්ශනාත්මක ක්‍රියාකාරකම් බලශක්ති භාවිතය ස්නායු තාක්ෂණය ජංගම ග්‍රහලෝක රාත්‍රියාස නිරීක්ෂණ කඳවුරු ආදී අංග රැසකින් ප්‍රදර්ශනය සමන්විත වෙනවා. මේ අලුත් කරුණ පරපුරට පාසක මහා ඉතාම හොඳ කාර්යයක් වශයෙන් මම දන්නවා. උත්පාදන වල හොඳම අයට කැමසි ශක්තියක් ලබා දෙන්නට වැඩ පිළිවෙලක් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ විශේෂ මධ්‍යම කාර්ක සභා රැස්වීමක් අද පස්වරු 4ට එම පක්ෂ මුලස්ථානයේදී පැවැත්වීමට නියමිතව තිබෙනවා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ විශේෂ මධ්‍යම කාරක සභා රැස්වීමක් අද පස්වරු 4ට පක්ෂ මූලස්ථානයේදී පැවැත්වීමට නියමිතව තිබෙනවා. ඒ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සභාපති හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාගේ ප්‍රධානත්වයෙන් එහිදී වර්තමාන දේශපාලන තත්ත්වය පිළිබඳවත් ඉදිරි මහමැතිවරණ ක්‍රියාවලිය සම්බන්ධයෙන් මෙන්ම COVID-19 වෛරසය පිළිබඳ පක්ෂයක් වශයෙන් ජනතාවට ලබා දිය යුතු උපදෙස් සහ ඒ සම්බන්ධයෙන් ගැනීමට බලාපොරොත්තු වන තීන්දුව තීරණ පිළිබඳව සාකච්ඡා කිරීමට නියමිත බවයි ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මාධ්‍ය ප්‍රකාශක හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී වීර කුමාර දිසානායක මහතා අප කළ විමසීමකදී ප්‍රකාශ කළේ. ජනාධිපති වගේම පක්ෂ සභාපති මෛත්‍රීපාල සේන නැතිමාගේ ප්‍රධානත්වයෙන් තමයි නිදහස් සභාව රැස්වෙන්නේ. ඉතින් විශේෂයෙන්ම අපි අවධානය යොමු කරනවා මේ වන විට තියෙන වර්තමාන දේශපාලන තත්ත්වයත් වගේම ඉතිරි මැතිවරණ ක්‍රියාවලිය පිළිබඳව වගේම දැනට කොරෝනා වෛරස් එක රටපුරා යම් ප්‍රමාණයකට ව්‍යාප්තිුනේ තර්ජනයක් තියෙන නිසා පක්ෂයක් වශයෙන් අපි ඊට අදාළව ජනතාව දැනුවත් කරලා ජනතාව සංසුන් කරලා මේකට මුහුණ දෙන්න අවශ්‍ය සහයෝග බලධාරීන්ට ලබා දෙන්න අවශ්‍ය තීව්‍ර ගැනීමත් අවධානය යොමු කරන සාකච්ඡාවක් එක්සත් ජාතික පක්ෂය තුල ගැටලුවක් පවතින්නේ නම් එය පක්ෂය තුලින් විසඳා ගැනීමට සිය පක්ෂය කටයුතු කරන බවත් එය ආණ්ඩුවට ගැටලුවක් කරගත යුතු නොවන කාරණාවක් බවත් හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී විජේපාල හෙටියාරච්චි මහතා පවසනවා. ඒ ගාල්ල ප්‍රදේශයේ මාධ්‍ය හමුවකට එක්වමින් රටේ ජනතාවට ලොකු ඕනකමක් තිබෙනවා මේ දුර්දාන්ත අදූරදර්ශී පාලන තන්ත්‍රයක් ගෙනියන පොදු ජන පෙරමුණ ආණ්ඩුව වහාම ගෙදර යවන්න ඕනේ කියන පණිවිඩය මේ රටේ ජනතාව හැමතැනින්ම දෙනවා. අපි ආණ්ඩුවට කියනවා අපි අපේ ප්‍රශ්නේ අපි විසඳගන්න. අපි මේ මැතිවරණයට මුහුණ දෙන හැටි අපි දන්නෝ. ඒක පිට දාලා තෙල් මිල බස්සනවායි කියලා බොරු කියලා රවට්ටලා අද ජනතාවගේ ඇස්වලට වැලි ගහන
හොකා පෙන්වන තත්ත්වයට අදපත් වෙලා තිනු මේ ආන. අපි දේශපාලන ඉස්සරහට යන්න ඕනේ. අපි බෙදිලා වෙම්බෙලා නැහැ. අපි හෙටත් රනිල් වික්‍රමසිංහ අපේ නායකතුමාට අපි ගරු කරනවා. අපි සියලු දෙනාම එකට එකතු වෙලා මේ දුර්දාන්ත ආණ්ඩුව පළවා හැරීම තමයි අපේ ප්‍රධාන පරමාර්ථය. එහෙම නැත්නම් ලකුණවත් නොකරන වෙදකමට කෝඳුරු තෙල් හත් පට්ටේකුයි තවත් ටිකකුත් ඕනේ කියන ඒ වගේම කටයුතු වලට නැතුව අපි මේ ගමන යන්න ලෑස්ති. එක්සත් ජාතික පක්ෂය පසුගිය වසර හතර හමාරක කාලය තුළ සිදු කළ ක්‍රියාදාමය හේතුවෙන් රටට මෙම තත්ත්වය උද්ගත වී ඇති බව හිටපු රාජ්‍ය අමාත්‍ය මහින්දයාපා විවර්ධන මහතා පවසනවා. ඒ මාකඳුර ප්‍රදේශයේ පැවති රැස්වීමකට එක් වෙමින් කිසි කෙනෙකුට රට ආණ්ඩු කරන්න බෑ සහෝදර සහෝදරී. කිසිම කෙනෙකුට බලන්න ඊළඟට එන ආණ්ඩුව රට ආණ්ඩු කරන්න පුළුවන්ද කියලා මේ 19 වෙනි සංශෝධනය කරගන්නේ නැත්තම්. ඒක හිර වෙලා තියෙන්නේ. නායකින්ට තීරණයක් ගන්න බෑ. මේකෙදී අපිට පක්ෂ ભેදයක් අවශ්‍ය නැහැ. අපි කවුරුත් එකට එකමුතු වෙලා එක ඡන්දෙට එකට ඡන්දේ පාවිච්චි කරමු. ගිය සැරේ 71ක් දුන්නා නම් මේ සැරේ 95ක් දෙන්නත් බලමු. අපි බෙදෙන්නේ නැතුව ඉදිමු. අපේ රට රැක ගැනීම සඳහා අපි එකතු වෙමු. එක්සත් ජාතික පක්ෂයේ බෙදලා තියෙන. අපි 얘 ගැන හොයන්නේත් නෑ අපිට වැඩක් නෑ. පුදුම වෙන්න දෙයක් නෑ. එක්සත් ජාතික පක්ෂය පහුගිය වසර හතරමාරක් තුල මේ රටට කරපු අපරාධය දිහා බැලුවහම කිසිම හැඟීමක් නැතුව අනාගත પરම්පරාව ගැන හැඟීමක් නැතුව ඒගොල්ලන් තමන්ගේ බඩවඩා ගැනීම සඳහා ගත්තු මේ තීරණ නිසා තමයි අපේ රට අද මේ මහා විනාශයට පත් වුනේ. මෙරටට නව දේශපාලන ප්‍රවේශයක් අත්‍යවශ්‍ය බව ජනතා විමුක්ති පෙරමුණේ දේශපාලන මාණ්ඩලික සභික කේ.ඩී. ලාල්කාන්ත මහතා පවසනවා. එම් මහනුවර ප්‍රදේශයේදී මාධ්‍යපිතා දහස් දක්වමින් අපේ කණ්ඩායම ඉතාම ශක්තිමත්. නුවර අපි අනිවාර්යම ජයග්‍රහණය කරනවා. අපිට කිසිම සැකයක් නැහැ. ජනතාවෙන් අපිට හොඳ ප්‍රතිචාරයක් තියෙනවා. ඉතාම පැහැදිලිව ගත්තොත් අද ලංකාවේ දේශපාලන සංස්කෘතියට අලුත් ප්‍රවේශයක් අවශ්‍ය වෙලා තියෙනවා. මේ මැතිවරණයේදී අපි සූදානම් වෙනවා ඒ අලුත් නව ප්‍රවේශය ජනතාවත් එක්ක සම්බන්ධ වෙලා ජයග්‍රහණය කිරීම වෙනුවෙන් කටයුතු කරන්න. ඔය ප්‍රධානයයි කියා ගන්නා දේශපාලන පක්ෂ දෙකේම ඔවුන් අතර ප්‍රබල සම්බන්ධකම් තියෙනවා. ඒ සම්බන්ධතාව තුළ තමයි ලංකාවේ දේශපාලනය විනාශයට පත් වෙලා තිබෙන්නේ. අද විපක්ෂයක් කියලා එකක් ඉහළ මට්ටමින් නැහැ. ඡන්දදායක UMPද ශ්‍රී ලංකද JPද කියලා හිතන්නේ නැතුව කෝට්ටුද කියලා හිතන්නේ නැතුව පුරවැසියෝ විදිහට කල්පනා කරන්න ඕන. ඇනටම යනේනමන් නැති වෙලා තියෙන්නේ අන්තිම හුස්ම පොද තමයි ඉතුරු වෙලා තියෙන්නේ. ඒ නිසා ජනතාව ඉතාමත් වගකීමෙන් කට්ටිවාදී මේ දේශපාලනය අහෝසි කිරීමට අදිෂ්ඨාන කරගෙන මේ මැතිවරණයේදී ඡන්දේ පාවිච්චි කිරීම අත්‍යවශ්‍යයි. මධ්‍යහන ප්‍රවෘත්ති අවසන් යලිතම මුසව සහයට අපගේ ප්‍රධාන ප්‍රවෘත්ති විකාශයත් සමගින් ඔබට සුබ දවසක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.